ශ්‍රී ලංකා ලෝක කුසලාන සංචිතය ICCයට. 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය සඳහා වන ශ්‍රී ලංකා සංචිතය ICC වෙත නිල වශයෙන් යොමු කර ඇති බව වාර්තා වේ. ඒ අනුව එංගලන්ත 2020 තරඟාවලිය සඳහා නම් කළ සංචිතයේ එක් වෙනස්කමක් සිදු කර ඇති බව වාර්තා වේ. මේ අනුව ධනංජය ද සිල්වා වෙනුවට කමිඳු මෙන්ඩිස් සංචිතයට ඇතුළත් කර ඇති බව වාර්තා වේ. ICC වෙත යොමු කර ඇති සංචිතයට පැතුම් නිස්සංක, කමිල් මිෂාර, කුසල් මෙන්ඩිස්, කුසල් පෙරේරා, චරිත් අසලංක, පවන් රත්නායක, ජනිත් ලියනගේ, දසුන් ශානක, කමිඳු මෙන්ඩිස්, දුෂ්මන්ත චමීර, මතීෂ පතිරණ, එෂාන් මාලිංග, වනිඳු හසරංග, මහීෂ් තීක්ෂණ, දුනිත් වෙල්ලාලගේ ඇතුළත් වන බව මාධ්‍ය වාර්තා පෙන්වා දෙයි.